මිත්‍රවරුනි, අපේ බුදුරජාණන් වහන්සේගේ දළදා වහන්සේලා නැත්නම් දන්ත ධාතුන් වහන්සේලා වැඩ සිටින්නේ අපේ හෙළභූමියේ විතරද? ඇත්තටම ලෝකේ බොහෝ රටවල අපේ බුදුරජාණන් වහන්සේගේ දන්ත ධාතුන් වහන්සේලා වැඩ සිටිනවා. බොහෝ ඉතිහාස සාක්ෂි බුදුරජාණන් වහන්සේගේ දන්ත ධාතුන් වහන්සේලා සහ එම රටවල් සමග බැඳී තියෙනවා. හැබැයි සමහර රටවල් සමග ඒ දන්ත ධාතුන් වහන්සේලා සහ ඉතිහාස සාක්ෂි බැඳී පවතින්නෙත් නැහැ. ඒ රටවල තියෙන දන්ත ධාතුන් වහන්සේලා වල මිනිස් දතක ප්‍රමාණයට වඩා විශාල ප්‍රමාණයකුත් තියෙනවා. හැබැයි ඒ දන්ත ධාතුන් වහන්සේලා පර්යේෂණාගාරවල පර්යේෂණ මට්ටමකවත් පර්යේෂණයකටවත් ලක් කිරීමට ඒ රටවල් වල රජයන් අවසර දෙන්නෙත් නැහැ. දන්ත ධාතුන් වහන්සේලා අතරට මොකද්ද මේ දළදා කියන විශේෂ නාමයෙන් හඳුන්වන්නේ මේ දන්ත ධාතුන් වහන්සේලාමද? එතකොට ද්‍රෝණ බමුණ ධාතුන් වහන්සේලා බෙදෙන අවස්ථාවේදී සංගවාගත් ධාතුන් වහන්සේලා තුන්නමට මොකද වුන්නේ? ඉතින් මිත්‍රවරුනි, ඔයා දන්නවද ඇමරිකාවේ රොස්මින් වලට මොකටද අපේ බුදුරජාණන් වහන්සේගේ දන්ත ධාතුන් වහන්සේ නම? ඇත්තටම මේ දන්ත ධාතුන් වහන්සේට මේගොල්ලෝ පුද සත්කාර කරනවද? සිදුහත් කුමාරයාගේ කුමාර අවදියේ දන්තයකට ජපානයේ වැඳුම් පිදුම් කරනවද? ඔය කරුණු මූලික කරගෙන අපි කතා කරගෙන යමුකෝ. එහෙනම් ඉතින් අවසාන තප්පරේ වෙනකන් රැඳිලා ඉන්න කියලා අපි ආරාධනා කරනවා. දළදා කියලා හඳුන්වන්නේ බුදුරජාණන් වහන්සේගේ රදනක දත් 4. පාලි භාෂාවෙන් රදනක දත් වලට කියන්නේ ඩාටා කියලා. ඉතින් කොහොම වුණත් මේ රදනක දත් අනිත් සියලුම දත් වලට වඩා ටිකක් කුල් කියලා ඔයා දන්නවනේ. ඉතින් මිත්‍රවරුනි, දීඝනිකායේ ලක්කන සූත්‍රයට අනුව බුදුරජාණන් වහන්සේට දත් 40ක් වෙනවා. සාමාන්‍ය වැඩුණු මිනිහෙක්ගේ තියෙන්නේ නම් දත් 32යි. උඩු හනුවේ දත් 16යි, යටි හනුවේ දත් 16යි. ඉතින් දීඝනිකායට අනුව බුදුරජාණන් වහන්සේට දත් 40ක් තියෙනවා. උඩ ඇඳේ දත් 20යි, යට ඇඳේ දත් 20 ගානේ. බුදුරජාණන් වහන්සේගේ දත් අතර කිසිම හිඩසක් නැහැ. දත් කෙටි නෑ, ඇල නෑ. හැම දතක්ම මුතු ඇට පේඩියක් වගේ සමානව පිහිටලා තිබුණා කියලා තමයි සඳහන් වෙන්නේ. රදනක දත් 4 කියන්නේ දළදා 4 අනෙක් දත් වලට වඩා ඊටමත් සුදු වර්ණයෙන් පැහැපත්ව දිදුලලා තියෙනවා. මේ 4 දළදාවන්ගෙන් පැහැපත් ආලෝක ධාරා විහිදිලා තියෙනවා. ඒවට කියන්නේ ඩාටා ප්‍රභා කියලා. ඉතින් මේ 4 දළදාවන් හොඳින් දැක බලා ගන්න සර්වඥන් වහන්සේ සිනහ පහල කරන අවස්ථාවේදී විතරයි. දැන් ඉතින් බුදුරජාණන් වහන්සේගේ පරිනිර්වාණ අවස්ථාවේදී ද්‍රෝණ බමුණ විසින් ධාතු බෙදීම සිදු කරනවානේ. මේ අවස්ථාවේදී දෙදෙව් ලෝට අධිපති සක්දෙව් රජතුමා බුදුරජාණන් වහන්සේගේ දකුණු දළදාව කියන්නේ මොකද්ද කියලා අපි ඉස්සෙල්ලා කතා කරන්නේ. කාටද ප්‍රදානය කරේ කියලා දිවසින් බලනකොට ද්‍රෝණ බමුණ ජටාව තුල සංගවාගෙන ඉන්නවා දැකලා ද්‍රෝණ බමුණට ධාතුන් වහන්සේට පුද සත්කාර කිරීමට හැකියාවක් නැතයි කියලා තේරුම් අරගෙන රන් කරඬුවක තබාගෙන ගෙනහිල්ලා තව්තිසා දිව්‍ය ලෝකේ සිළුමිණ සෑය තැන්පත් කරා කියලා තමයි ඉතිහාසයේ සඳහන් වෙන්නේ. වම් උඩු දළදාවට සිඳුනේ කුමක්ද කියලා තමයි ඊළඟට අපි කතා කරන්නේ. ද්‍රෝණ බමුණ ධාතුන් වහන්සේලා බෙදෙන අතරතුරේදී ද්‍රෝණ බමුණගේ වස්ත්‍ර අතර දළදා වහන්සේ නමක් සංගව ගන්නවා. මේක දකිනවා පින් කරපු ගාන්ධර්ව දේශයෙන් පැමිණි වැසියෙක්. කුසල් සිත් පහදවාගෙන මේ වැසියනුත් එක්ක ගාන්ධර්ව දේශයට ගිහිල්ලා චේතේ කියන වනාන්තරේ වම් උඩු දළදා වහන්සේ තැන්පත් කළා. දළදා වහන්සේට පුද සත්කාර කරගෙන ජීවත් වෙලා තියෙනවා. මේ ප්‍රදේශය සහ සර්වඥ ධාතුන් වහන්සේ මේ වන විටත් කොතනද තියෙන්නේ කියලා කාටවත් හොයාගන්න බැරි වෙලා තියෙනවා කියලා තමයි සඳහන් වෙන්නේ. උතුරු පාකිස්තානය, ඇෆ්ගනිස්තානයේ විශාල කොටසක් පුරාණ ගාන්ධර්ව දේශයට අයිති වෙනවනේ. සිංගප්පූරුවේ, ඉන්දියාවේ කුසිනාරාවේ, තායිවානේ කෂියාන්, ජපානයේ කමතුරා, ඇමරිකාවේ රොස්මින්, චීනයේ වගේ බොහෝ ප්‍රදේශවල බුදුරජාණන් වහන්සේගේ දන්ත ධාතුන් වහන්සේලා වැඩ වාසය කරනවා. මේ ගැනත් අපි දැන් කතා කරමුකෝ. ශ්‍රී ලංකාවේ ප්‍රථම වරට ඔබේ ආතරයිටිස් ඇතුළු සියලුම සන්ධි රෝග සඳහා නිෂ්පාදිත 100% ස්වභාවික විසඳුම දීගායු සන්ධි පුනර්ජීවන ප්‍රතිකාර කට්ටලය. මේ සියලුම ප්‍රතිකාර එකම කට්ටලයක් ලෙස දැන් ලබාගත හැක. කුරිය මගින් නිවසට ගෙන විද්දීමට රුපියල් 5990ක් පමණි. මියන්මාර් ජනප්‍රවාදයට අනුව තථාගතයන්න් වහන්සේගේ මහා දළදා වහන්සේලා 4 නමට අමතරව තිබුණු අනෙක් දළදා වහන්සේලා කීප නම ගවුන් පාඩි සහ
කිත්ලෙවොන් කියන භික්ෂූන් වහන්සේලා දෙනමක් ලබාගෙන තථාගතයන්න් වහන්සේගේ යටි වම්හකුවේ තිබුණු එක් දළදා වහන්සේ නමක් බූහෙල කියන භික්ෂුවට ලැබිලා ඒ දළදා වහන්සේ බුරුමයට එතනින් බගාන් කියන කන්දේ චෛත්‍යයක් හදලා තැන්පත් කරලා තියෙනවා. 1980 දී මියන්මාරේ කඩා වැටුණු චෛත්‍යයක් ප්‍රතිසංස්කරණය කරන්න ගියාපුවාම තමා චක්කපාල හාමුදුරුවන්ට මේ දන්ත ධාතුන් වහන්සේ හොයාගෙන තියෙන්නේ. මේ දන්ත ධාතුන් වහන්සේ සෙන්ටිමීටර 7.5ක් වගේ ප්‍රමාණයක් තියෙනවා. හැබැයි ඉතින් මෙතන දන්ත ධාතුන් වහන්සේ ගැන ලොකු විස්තරයක් සඳහන් වෙන්නේ නැහැ. ධාතු බෙදීමේදී පිස්සලා කියපු ගාන්ධර්ව දේශයට ගෙන ගියපු දළදා වහන්සේ කාලයත් එක්ක චීනයට සංක්‍රමණය වෙලා පස්සේ අස්ථානගත වෙලා පසුව පුරාණ පන්සලකින් හම්බුණා කියලා. ධාතුන් වහන්සේ සමග තිබුණු සෙල්ලිපියකින් ඒ බව සනාථ වුණා කියලාත්නේ චීනය සඳහන් කරන්නේ. හැබැයි ඉතින් මේ ධාතුන් වහන්සේගේ ප්‍රමාණයට අනුව අඟල් 3ක් විතර වෙනවා. පරීක්ෂණාගාරයකටවත් කාල නිර්ණය සඳහා බාර දෙන්නේ නැහැ. චීනයේ මේ වෙනකොට දාන්ත ධාතුන් වහන්සේ රටින් පිට කරන්න බැරි ජාතික වස්තුවක් බවට පත් කරලා ඉවරයි. අපේ මහනුවර වැඩ සිටින දන්ත ධාතුන් වහන්සේ ඔයාලට පේන්නේ හැම වෙලේම කොපුවක් ඇතුලේ වැඩ සිටින දන්ත ධාතුන් වහන්සේ නමක් විදිහට. හැබැයි ඉතින් අඛණ්ඩ වූ ලිඛිත ඉතිහාසයක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි, ඒ ලිඛිත ඉතිහාසය ගැන තමයි අපි ඊළඟට කතා කරන්නේ. තවත් දන්ත ධාතුන් වහන්සේ 4 නමක් ඉන්දියාවේ කුසිනාරාවේ, තායිවානයේ කෂියෝන්, ජපානයේ කමතුරා, ඇමරිකාවේ රොස්මින්. ඉතින් මිත්‍රෝනේ ජපානයේ වැඩ සිටින්නේ අපේ මහා බෝසතාණන් වහන්සේගේ සිද්ධාත් කුමාරාවදීදී කුමාරයාගේ මුවින් ගැලවුවක්. දැන් ඉතින් කොහොම හරි යටි වම් දළදා වහන්සේ අපේ ලංකාවේ මේ වෙනකොට මහනුවර ශ්‍රී දළදා මාලිගාවේ වැඩ වාසය කරනවා. මේ සම්බන්ධව අපේ ලංකාවේ දීර්ඝ ලිඛිත ඉතිහාසයක් තියෙනවා දළදා වහන්සේ පිළිබඳව. ධම්සෙනවි සැරියුත් මහරහතන් වහන්සේගේ සිසුවෙක වූ කේම මහරහතන් වහන්සේ සර්වඥ චිතකේ ගිනි නිවීමටත් පෙර චිතකයෙන් යටි වම් දළදාව අරගෙන කාලිංග දේශයට ගිහිල්ලා එහි රජතුමාට දළදා වහන්සේ බාර දෙනවා. මුලින්ම මිසදුටුවකු වන මේ රජතුමා පස්සේ මහා තෙරණුන් නිසා බුද්ධ ශාසනය වෙනුවෙන් පැහැදෙනවා. ඊට පස්සේ බුදු දහම වැළඳගෙන මනහර මන්දිරයක් හදලා දළදා වහන්සේ තැන්පත් කරනවා. ධාතුන් වහන්සේට පූජා පවත්වනවා. ඉතින් මිත්‍රවරුනි, දළදා වහන්සේ වසර 800ක් කාලිංග දේශයේ රජදරුවන්ගේ පුද සත්කාර ලබමින් වැඩ වාසය කරනවා. පස්සේ කාලිංග දේශයේ රජකර ගුහසීව රජතුමා පරසතුරු ඔදුර හින්දා දළදා වහන්සේ ආරක්ෂා කරගන්න ඕනේ නිසා හේමමාලා කුමරියටත් දන්ත කුමාරයාටත් දළදා වහන්සේ බාර දීලා ලංකාවට යන්න උපදෙස් ලබා දෙනවා. හේමමාලා කුමරිය කරන්නේ බැමිණියකගේ වෙස් වලාගෙන දළදා වහන්සේ තමන්ගේ හිසේ තැන්පත් කරගෙන. එතකොට දන්ත කුමාරයා බමුණෙකුගේ වෙස් වලාගෙන තමන්ගේ ගමන නැවෙන් ලංකාවට පිටත් වෙනවා. ඉතින් මිත්‍රවරුනි, මේගොල්ලෝ ලංකාවට එනකොට ලංකාවේ රජකරේ මහසෙන් රජතුමාගේ පුතා වුණු කිත්සිරි මෙවන් රජතුමා. ඉතින් හේමමාලා කුමරියත් දන්ත කුමරුත් කිත්සිරි මෙවන් රජතුමා බැහැ දැකලා දළදා වහන්සේ රජතුමාට බාර කරනවා. රජතුමා ගොඩක් සතුටු වෙලා ඉතාමත් වටින කරඬුවක දළදා වහන්සේ තැන්පත් කරලා දේවානම්පිය තිස්ස රජතුමා නිර්මාණය කරපු දම් සග්ගේ දළදා වහන්සේ සහිත කරඬුව ආරක්ෂා සහිතව වඩා හිඳවලා මහත් වූ පුද සත්කාර පවත්වීමට පටන් ගන්නවා. එදා ඉඳන් සිංහල රජදරුවන්ගේ අප්‍රමාණ ගෞරවයට රාජ්‍යත්වයේ සංකේතයටත් දළදා වහන්සේ පත් වෙනවා. ඉතින් මිත්‍රවරුනි, අද වෙනකොට කරඬු 7ක් ඇතුලේ දළදා වහන්සේ මහනුවර ශ්‍රී දළදා මාලිගාවේ වැඩ වාසය කරනවා. ඉතිහාස කරුණු මත නොයෙක් ආකාරයේ ප්‍රාතිහාර්ය සිදු කරනවා. ඒ ගැන මීඩියාවෙන් වාර්තාකරණයක් සිදු කළා තියෙනවා. අපේ රටේ බොහෝමයක්ම අපේ බුදුරජාණන් වහන්සේගේ ධාතුන් වහන්සේලා මේ වෙනකොට වැඩ වාසය කරනවා. මං හිතන විදිහට මහා භාරතයේවත් බුදුරජාණන් වහන්සේගේ ධාතුන් වහන්සේලා අපේ ලංකා භූමිය තරම් වැඩ වාසය කරන්නේ නැහැ. මේකට මොකක් හරි අපි නොහිතන හේතුවක් තියෙනවා. බුද්ධිමත් ඔයා මේ ගැන අනිවාර්යෙන් හිතන්නම ඕනේ. ඒ ගැන අපි වීඩියෝ ගොඩක කතා කරලා තියෙනවා. අපේ රටේ අද මහනුවර වැඩ වාසය කරන දන්ත ධාතුන් වහන්සේ
දළදා වහන්සේගේ ඉතිහාස සාක්ෂි සාධක නම් බොහොම ඈතයි. දැන් මෑත යුගයේ ජෝන් ඩේව් දුටු දන්ත ධාතුන් වහන්සේ ජෝන් ඩේව් රචනා කළා තියෙනවා Account of the Interiors of Ceylon කියන කෘතියක්. මේකේ දන්ත ධාතුන් වහන්සේ ගැන ඇසින් දුටු විස්තරයක් සඳහන් කරලා තියෙනවා. කහට පැහැමුසු කහ පැහැකින් යුත් මෙම දන්ත ධාතුන් වහන්සේ අඩි 2-3ක් තරම් සමීපයෙන් සිටි තමන්ට දැක ගැනීමට හැකි වූ බවත් දන්ත ධාතුන් වහන්සේ දඹ රන් තහඩුවකින් නොතා සුරක්ෂිතව තබා ඇති අයුරුත් ඒට පිටතින් අගනා මුතු මැණික් වෛරෝඩි දියමන්ති ආදී ගවසා ඇති අයුරිනුත් ඔහුගේ විස්තරයේ ගොඩක් තියෙනවා. දළදා වහන්සේ කුඩු කරන්න ගිහිල්ලා අපේ රටේ ඉංග්‍රීසි ආණ්ඩුකාරවරයෙක් දළදා වැස්ස ඇති වෙලා රට දාලා දුවන්න උණු කතාව ගැනත් මීඩියාවෙන් අපි වාර්තාකරණයක් ගෙනල්ලා තියෙනවා ඔයාට. ඉතින් අපේ මේ වාර්තාකරණයට ගොඩක් උදව්වක් ගත්තේ ධාතු විස්තරය කියන ග්‍රන්ථයෙන්නේ. ඔයාටත් පුළුවන් මේ ග්‍රන්ථය පොඩ්ඩක් අධ්‍යයනය කරන්න. මීඩියම් ආයතනයේ පුංචි මතක් කිරීම් දෙකක් ඔයාට කියන්න තියෙනවා. අපේ මීඩියම් එකේ රේඩියෝ එකක් තියෙනවා. ලෝකේ කොහේ හිටියත් ඔයාට අපේ රේඩියෝ එක අහන්න පුළුවන්. රේඩියෝ එකේ ලින්ක් එකක් ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා. ඒ විතරක් නෙමෙයි ඔයා මොනවා හරි ව්‍යාපාරයක් කරනවා නම් ඔයාගේ ව්‍යාපාරය වෙනුවෙන් අපිට පුළුවන් රින්ගින් ටෝන් එක හදලා දෙන්න. ඒ ගැනත් පැහැදිලි විස්තරයක් අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා ඇති. ඒ විතරක් නෙමෙයි ඔයාට බලන්න සුදුසු වීඩියෝ ටිකකුත් අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් විදිහට දාලා තියෙනවා. එහෙනම් ඉතින් පරිස්සමින් සතුටින් ඉන්න.